නවීනතම පරිගණක උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට MD Computers අපිට කතා කරන්න. MD Computers Sri Lanka's number 1 computer solution. නැගී එන ආසියානු කුසලාන තරඟමාලාවේදී ශ්‍රී ලංකාව හා බංග්ලාදේශ අතර තිබූ තරඟය ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරත් ඇෆ්ගනිස්තානයේ හමුවේ ලකුණු 12කින් පරාජයට පත්වන්න ශ්‍රී ලංකාවට සිදු වුණා. ඉතින් ශ්‍රී ලංකාවට දැන් තරඟය තිබෙන්නේ ඕමානයේ සමගයි. ඕමානය අතර තිබෙන තරඟය ශ්‍රී ලංකාව නිසක වශයෙන්ම ජයග්‍රහණය කළ යුතුයි. ඉතින් ශ්‍රී ලංකාව පරාද වුණ ඇෆ්ගනිස්තානු තරඟය ශ්‍රී ලංකාවට අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරන්න තිබුණු තරඟයක්. ශ්‍රී ලංකාවේ අවසාන පිතිකරුවා ඒක විමසිල්ලෙන් තරඟ කරා නම් ඒ තරඟය නිසක වශයෙන්ම අපිට ජයග්‍රහණය කරන්න තිබුණා. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමේ නායක දුනිත් වෙල්ලාලගේ ප්‍රකාශ කරේ නිසක වශයෙන්ම මීළඟ තරඟ කිහිපය ඔවුන් ජයග්‍රහණය කරනවා කියලා. ඉතින් අපි බලමු ඕමානය සමග තිබෙන තරඟය අපිටත් කියන්න පුළුවන් බැලූ බැල්මට අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරයි කියලා. ජයග්‍රහණය කළොත් ශ්‍රී ලංකාවට අනිවාර්යයෙන්ම මෙම තරඟමාලාවේ ඉදිරියෙන් ඉදිරියටම යන්න පුළුවන් හැකියාවක් තිබෙනවා. ඉතින් ඒ ඕමාන තරඟමාලාවත් අපි හිතන්නේ නැති විදිහට පරාජයට පත් වුණොත් ශ්‍රී ලංකා කණ්ඩායම නැගී එන ආසියානු කුසලාන තරඟයෙන් ශ්‍රී ලංකා කණ්ඩායම ඉවත් වෙනවා. ඉතින් ඔබ දන්නවා මේ කණ්ඩායම තුල ජාත්‍යන්තරයේ ක්‍රීඩා කරපු පළපුරුදු ක්‍රීඩකයන් ඉන්නවා. ඉතින් ඒ ක්‍රීඩකයන් කිසි කෙනෙක් මේ තරඟමාලාව තුල නිවැරදිව ක්‍රීඩා කරන්නේ නැහැ. ඉතින් ඒක ලංකාවට ලොකු පාඩුවක් වෙලා තියෙනවා මේ වෙනකොට. ඉතින් අපි බලමු ඉදිරියේදී ශ්‍රී ලංකා කණ්ඩායම මොන වගේ තීරණයක් ගනීද, මොන වගේ ක්‍රීඩා කරයිද කියලා. ඉතින් ඔබටත් මේ ගැන කියන්න අදහසක් ඇති, අන්‍ය අදහස පහතින් දක්වන්න අමතක කරන්න එපා.